2026 නව වසර උදා වෙනවා. සිංහල දෙමළ සිංහල අලුත් අවුරුදු චාරිත්‍රාත් සමග උදා වෙන මේ නව වසර සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලීය වාසනාවන්ත සිරිමාවෝ දියණියන්, මගේ ආචාර්ය මණ්ඩලය, දෙමාපියන්, ආචාර්ය මණ්ඩලය, අනධ්‍යයන කාර්ය මණ්ඩලය ඇතුළු සුබ පතන්නන්, පාසලත් සමග කටයුතු කරන සියලුම දෙනාටත්, මුළු ශ්‍රී ලාංකීය ජනතාවටත්, ලෝකවාසී සියලු දෙනාටම සතුට සාමය සපිරි සුබම සුබ නව වසරක් වේවායි ප්‍රාර්ථනා කරනවා. ලෝකයේ යුද්ධයෙන් තොර සාමයෙන් පිරි ලස්සන ලෝකයක් උදා කරගන්නට අපි ලබන නව වසරේදී සියලුම දෙනා ප්‍රාර්ථනා කරමු.